අයිබෝන් සහෝදරවරුනි, ඉතින් ඔබ අදත් මේ වැඩසටහන ඉතාමත් සාදරයෙන් පිළිගන්නවා. අද විශේෂ රසවත් දේශපාලන වැඩසටහනක් තමයි අරන් ඇවිල්ලා තියෙන්නේ. අපි කලින් වැඩසටහනදී කතා කරා මේ විදේශ ප්‍රතිපත්තිය කියන්නේ මොකද්ද? නැත්නම් මේ අපේ රටේ විදේශ ප්‍රතිපත්තිය කොහොමද අපේ රටේ දේශපාලනයට වර්තමාන දේශපාලනයට බලපාන්නේ? විදේශ ප්‍රතිපත්තිය නැත්නම් මේ අපේ රටේ විදේශ ප්‍රතිපත්තිය කොහොමද ආරම්භ වුනේ? කවුද අපේ රටේ විදේශ ප්‍රතිපත්තිය තීරණය කරේ? අපේ ප්‍රථම විදේශ අමාත්‍යවරයා කවුද? වගේ මේ කරුණු කාරණා රාශියක් අපි කලින් වැඩසටහනදී කතා කරා. ඉතින් අද ඔබට මතක ඇති මම කලින් වැඩසටහන ඉවර වෙන වෙලාවේ ඔබට සඳහන් කරා මේ ඊළඟ වීඩියෝ එකේදී මම නැත්තම් මේ වීඩියෝ එකේදී අරන් එනවා කියලා මේ විදේශ ප්‍රතිපත්තියට බලපාන ප්‍රධාන සාධක කියන කාරණාව ඔබට අරන් එනවා කියලා මම කලින් වීඩියෝ එකේ අන්තිමට සඳහන් කරා. ඉතින් ඒ විදේශ ප්‍රතිපත්තියට බලපාන ප්‍රධාන සාධක මොනවද කියලා අපි දැන් බලමු. අංක 1 භූදේශපාලන පිහිටීම. මොකක්ද මේ භූදේශපාලන පිහිටීම කියන්නේ? සරලව කිව්වොත් සහෝදරවරුනි, මේ භූදේශපාලන පිහිටීම කියන්නේ අපේ රටේ ස්වභාවික පිහිටීම. එහෙම නැත්නම් මේ අපි ගමු සිතියම ගත්තම ලෝක සිතියමක් ගත්තම අපේ රට පිහිටලා තියෙන ස්ථානය තමයි භූදේශපාලන පිහිටීම කියලා අපිට හඳුනා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපේ රට ගත්තම දේශපාලනික වශයෙන් ඉතාමත් වටිනා තැනක තමයි පිහිටලා තියෙන්නේ. ඉතින් භූදේශපාලන පිහිටීම කියන සාධකය ගත්තම අපේ ලංකාව කෙරෙහි මුළු ලෝකෙම අවධානය යොමු වෙලා තියෙනවා. ඉතින් ඒ නිසා සහෝදරවරුනි, මේ අපේ රටේ විදේශ ප්‍රතිපත්තිය නිර්මාණය කිරීමේදී නැත්නම් අපේ විදේශ ප්‍රතිපත්තිය තීරණය කිරීමේදී අපේ රටේ පිහිටීම අපිට අමතක කරලා කිසිම මොහොතක විදේශ ප්‍රතිපත්තියක් නිර්මාණය කරන්න කොහෙත්ම බෑ. ඉතින් සහෝදරවරුනි, මේ අපේ රටේ භූදේශපාලන පිහිටීම අපි තවත් ගැඹුරින් අධ්‍යයනය කරොත් අපිට දැනගන්න පුළුවන් දෙයක් තමයි මේ අපරදිග සහ පෙරදිග නාවික ගමනාගමන මාර්ග සියල්ල යා කරලා තමයි අපේ රට පිහිටලා තියෙන්නේ. ඒ කියන්නේ නාවික ගමන් මාර්ග ගත්තම අපේ ශ්‍රී ලංකාව පිහිටලා තියෙන්නේ ඉතාමත් කේන්ද්‍රීය ස්ථානයක. ඊට හේතුව නිකන් අපි කල්පනා කරලා බැලුවොත් පැසිෆික් කලාපයටත්, ඊට පස්සේ අපි ගත්තොත් පහලින් ඕස්ට්‍රේලියානු මහද්වීපයටත්, ඊට පස්සේ අප්‍රිකාවටත් සහ යුරෝපයටත් මේ සතර දිසාවම යා කරන ඉතාමත් කේන්ද්‍රීය ස්ථානයක තමයි අපේ රට පිහිටලා තියෙන්නේ. ඉතින් අපේ රට ගැන ලෝකයේ බලවත් රාජ්‍යයන් විශාල ප්‍රමාණයක් අවධානය යොමු කරලා තියෙනවා. අපි ගත්තොත් අපේ ඉතිහාසය අපි අධ්‍යයනය කරොත් ඔබ දන්නවා ඇති පෘතුගීසි, ලන්දේසි, ඉංග්‍රීසි සහ යතම් යුගයන් වලදී මේ ප්‍රංශ ජාතිකයන් පවා ප්‍රංශය පවා අපේ රටේ යම් කිසි කෙටි කාලයක ආධිපත්‍ය පතුරවන්න උත්සාහ කරලා තියෙන. ඒකට හේතුව අපේ රටේ පිහිටීම. මොකද ඕනම රාජ්‍යයකට තමන්ගේ වෙළඳ ගනුදෙනු සහ මේ දේශපාලන බලය පිහිටව ගන්න ප්‍රධානම ස්ථානයක් විදිහට අපේ ශ්‍රී ලංකාව යොදා ගන්න පුළුවන්. ඉතින් ඔබ දන්නවා මේ චීන රජයේ විසින් ඉදිකරපු හම්බන්තොට වරාය පවා එතන ඉදිකරන්න ප්‍රධානම හේතුවක් උනේ අපේ රට නාවික කේන්ද්‍ර ස්ථානයක් වෙන නිසා. ඉතින් ලෝකයේ වෙළඳාම සම්පූර්ණයෙන්ම එක කේන්ද්‍ර ස්ථානයකට ගන්නවා නම් ලෝකයේ හොඳම ස්ථානය තමයි ශ්‍රී ලංකාව. ඉතින් ඒ තරම් වටිනා භූදේශපාලන පිහිටීමක් සහිත රාජ්‍යයක් තමයි මේ ශ්‍රී ලංකාව කියලා කියන්නේ. ඉතින් සහෝදරවරුනි, අපේ රටේ භූදේශපාලන පිහිටීම කියන කාරණාව ගත්තම ඉන්දියාවට ආසන්නයෙන් පිහිටලා තියෙන රටක් නිසා ඉන්දියාවේ ඇතැම් බලපෑම් වලට අපිට මුහුණ දෙන්න වෙලා තියෙනවා. වගේම ඉන්දියාවත් සමග ඉතාමත් හොඳ රාජතාන්ත්‍රික සම්බන්ධතා පවා පවත්ව ගන්න අපිට සිදු වෙලා තියෙනවා. ඊට අමතරව අපේ මේ කලාපය ගත්තම කලාපයම යා කරන එක් ස්ථානයක් නැත්නම් කේන්ද්‍රීය ස්ථානයක් විදියට අපේ ශ්‍රී ලංකාව පිහිටලා තියෙන නිසා සාක් සංවිධානය වගේ සංවිධානවල විශේෂ සමාජික ස්ථානයක් පවා අපිට ගන්න වෙලා තියෙනවා. ඊට අමතරව අපේ රට අනිත් රටවල් වලින් වෙනස් වෙන්න ප්‍රධානම හේතුවක් ඉන්නේ අපේ රට දූපතක් වෙන නිසා. ඉතින් අපේ රට මේ අපි කියන අයිලන්ඩ් එකක් කියලා, ට්‍රොපිකල් අයිලන්ඩ් එකක් කියලා අපි කියනවා. ඉතින් මේ දූපතක් වෙන නිසාම අපිට අනිත් රාජ්‍යයන් එක්ක විශේෂ සම්බන්ධතා පවත්ව ගන්න වෙලා තියෙනවා. ඉතින් මේ කරුණු කාරණා අධ්‍යයනය කරාම ඔබට තේරෙනවා ඇති අපේ රටේ විදේශ ප්‍රතිපත්තියට අපේ රටේ භූදේශපාලන පිහිටීම කොච්චර වැදගත් වෙනවද කියලා. අංක 2 සහෝදරවරුනි, සමාජ හා සංස්කෘතික සාධක. ඉතින් ඔබ දන්නවා සමාජ හා සංස්කෘතික සාධක කියන වචනේ අපි කඩලා ගත්තම අපේ රටේ සමාජය විවිධ සංස්කෘතින් වලින් එකතු වෙලා හැදිච්ච සමාජයක්. ඉතින් සහෝදරයෝ, ඔබ මේ විදිහට දන්නවා අපේ රට සිංහල, දෙමළ, මුස්ලිම් සහ බර්ගර්, මැලේ වගේ ජන වර්ග කිහිපයකින් එකතු වෙලා තමයි අපේ සමාජය හැදලා තියෙන්නේ. මේ සමාජය බහුසංස්කෘතික සමාජයක්. නැත්නම් සංස්කෘතින් කිහිපයකින් එකතු වෙච්ච සමාජයක්. මේ සංස්කෘතිය නැත්නම් මේ ජන වර්ග සියල්ලම නියෝජනය වෙන පරිදි තමයි අපේ ජාතික කොඩිය පවා නිර්මාණය කරලා තියෙන්නේ. මේ බහුසංස්කෘතින් ජීවත් වෙන අපේ රටේ
විදේශ ප්‍රතිපත්ති නිර්මාණය කරද්දී මේ විවිධ ජන සමාජයන් හා සංස්කෘතීන් ගැන අපි අවධානය යොමු කරන්න වෙලා තියෙනවා. ඉතින් සහෝදරවරුනි මේ ඉන්දියාවත් සහ ශ්‍රී ලංකාවත් අතර තියෙන සංස්කෘතික බැඳීම අද ඊයේ පටන් ගත්ත එකක් නෙමෙයි. ඔබ දන්නවා මීට අවුරුදු දහස් ගානකට කලින් ආර්යයන්ගේ පැමිණීම, බුද්ධ ආගමේ පැමිණීම, ඊට පස්සේ ශ්‍රීමා බෝධීන් වහන්සේ ශ්‍රී ලංකාවට වැඩම කිරීම වගේ මේ ඓතිහාසික සිදුවීම් රාශියක් එක්ක තමයි අපේ රටෙත් ඉන්දියාවෙත් නැත්නම් මහා භාරතෙත් අතර තියෙන මේ සංස්කෘතිමය බැඳීම් පටන් ගන්නෙ. ඉතින් සහෝදරවරුනි අපේ රටේ ඉන්දියාවත් එක්ක මේ විදිහට සමාජ හා සංස්කෘතික සාධක කියන කාරණාව ගත්තම විශේෂ සම්බන්ධතාවයක් පවත්ව ගන්න සිදු වෙලා තියෙනවා. ඒ විතරක් නෙමෙයි අපේ රටේ කතෝලික ජනතාවක් ඉන්නවා. ඉතින් මේ කතෝලික ජනතාව ඉන්න නිසා අපිට රෝමය, වතිකානුව සහ යුරෝපීය රටවල් එක්කත් සහයෝගයෙන් වැඩ කරන්න සිද්ධ වෙලා තියෙනවා. එතනින් නවතින්නේ නැහැ සහෝදරවරුනි. අපේ රටේ මුස්ලිම් සහෝදරවරුත් ඉන්නවා. දමිළ සහෝදරවරුත් ඉන්නවා. මුස්ලිම් සහෝදරවරු ඉන්න නිසා අපිට සිදු වෙලා තියෙනවා අරාබිය සහ මැදපෙරදිග ආශ්‍රිත රටවල් එක්ක එකතු වෙලා වැඩ කටයුතු කරන්න සිද්ධ වෙලා තියෙනවා. ඒ විතරක් නෙමෙයි ඔබට මතක ඇති මම කිව්වා දමිළ සහෝදරවරුත් අපේ රටේ ජීවත් වෙනවා. ඉතින් මේ දමිළ සහෝදරවරුත් ජීවත් වෙන නිසාම අපිට දකුණු ඉන්දියාවත් එක්ක විශේෂම දකුණු ඉන්දියාවත් එක්ක ඉතාමත් ශක්තිමත් සම්බන්ධතා පවත්ව ගන්න වෙලා තියෙනවා. මොකද දකුණු ඉන්දියාවේ දමිළ භාෂාව කතා කරන ප්‍රජාවක් සහ දමිළ ප්‍රජාව ඉතාමත් බහුල ලෙස ජීවත් වෙන කලාපයක්. ඉතින් සහෝදරවරුනි තුන්වෙනි සාධකය තමයි දේශපාලන ආර්ථිකය කියන්නේ. ඉතින් මොකද්ද මේ දේශපාලන ආර්ථිකය කියන්නේ? සහෝදරවරුනි දේශපාලන ආර්ථිකය කියන්නේ තමන්ගේ රට නැත්නම් මේ තමන්ගේ රාජ්‍ය මේ වෙලාවේ පාලනය කරන දේශපාලන තන්ත්‍රය නැත්නම් පාලන තන්ත්‍රය යොදා ගන්න ආර්ථික ප්‍රතිපත්තිය කුමන ආකාරයේ ආර්ථික ප්‍රතිපත්තියක්ද කියන කාරණාව. ඉතින් ඇතැම් අවස්ථාවලදී අපේ රට පාලනය කරපු ඇතැම් නායකයෝ ධනවාදී ආර්ථික ප්‍රතිපත්තිය යොදාගත්තා. ඇතැම් විටක අපේ රටේ පාලනය කරපු පාලකයෝ සමාජවාදී ආර්ථික ප්‍රතිපත්ති බව යොදාගත්තා. ලෝකයේ විවිධ නායකයන් තමන්ගේ රාජ්‍යයන් පාලනය කරද්දී විවිධාකාරයේ ආර්ථික ප්‍රතිපත්ති යොදා ගන්නවා. සමහරක් වෙලාවට ඒවා 100%ක් ධනවාදී ආර්ථික ප්‍රතිපත්තිත් නෙමෙයි 100%ක් සමාජවාදී ආර්ථික ප්‍රතිපත්තිත් නෙමෙයි. ඇතැම් වෙලාවට ඒවා ලිබරල් වාදී ආර්ථික ප්‍රතිපත්ති වෙන්න පුළුවන්, කොමියුනිස්ට් වාදී ආර්ථික ප්‍රතිපත්ති වෙන්න පුළුවන්. ඉතින් මේ කුමන ආකාරයේ ආර්ථික ප්‍රතිපත්තියක් වුණත් මේ මොහොතේදී ඔබගේ පාලකයා හෝ ඔබගේ පාලන තන්ත්‍රයේ යොදා ගන්න ආර්ථික ප්‍රතිපත්තිය දේශපාලන ආර්ථිකය කියන කාරණාව තුළින් අපිට අවබෝධ කරගන්න පුළුවන්. ඉතින් සහෝදරවරුනි ඒ අනුව අපේ රටේ විවිධ පාලන තන්ත්‍රයන් වෙනස් වෙනවත් එක්කම අර දේශපාලන ආර්ථිකය නැත්නම් මේ ආර්ථික ප්‍රතිපත්තිත් වෙනස් වෙනවා. ඒ ආර්ථික ප්‍රතිපත්ති වෙනස් වෙන නිසාම ආණ්ඩුවෙන් ආණ්ඩුවට ආණ්ඩුවකට ආණ්ඩුවක් මාරු වෙද්දී අපේ රටේ විදේශ ප්‍රතිපත්තිය පවා අපිට වෙනස් කරන්න වෙලා තියෙනවා. ඉතින් මේ වෙනස් වෙන ආණ්ඩු තීරණය කරන ප්‍රධානම කාරණාවක් තමයි තමන්ගේ ආර්ථික අරමුණු ඉටු කරගන්න යොදාගන්නේ මොන වගේ විදේශ ප්‍රතිපත්තියක්ද කියන කාරණාව. ඉතින් සහෝදරවරුනි 1977 දී අපේ රටේ බලයට පත්වෙච්ච ජේ.ආර්. ජයවර්ධන ජනාධිපතිවරයා ඇතුළු ඔහුගේ පාලන තන්ත්‍රය මුලින්ම අනුගමනය කරේ මේ ධනවාදී සහ දක්ෂිණාංශික ආර්ථික ප්‍රතිපත්තියක්. ඉතින් ඒ නිසා ඔවුන් වැඩිපුරම සම්බන්ධතා පවත්ව ගත්තේ ඇමරිකානු සහ ධනවාදී රටවල් එක්ක. ඒ විතරක් නෙමෙයි මේ මෑත කාලේදී ඔබට මතකයි 2005 සහ 2015 කියන කාලය අතරතුරදී අපේ රටේ ජනාධිපතිවරයා ලෙස කටයුතු කරපු මහින්ද රාජපක්ෂ ජනාධිපතිවරයා ඉතාමත් කිට්ටු සම්බන්ධතා පවත්ව ගත්තේ චීන රජයත් එක්ක. ඉතින් චීන රජයේ ව්‍යාපෘති රාශියක් ඔහුගේ සමය තුල අපේ රටේ පටන් ගත්තා. ඔය දන්න අධිවේගී මාර්ග, ඊට පස්සේ ගුවන් තොටුපළවල්, වරායන් ආදී ව්‍යාපෘති කිහිපයක්ම චීන රජය විසින් අපේ රටේ ආරම්භ කෙරුණා. ඒ මහින්ද රාජපක්ෂ ජනාධිපතිවරයාගේ විදේශ ප්‍රතිපත්තියේ තිබ්බ දේශපාලන ආර්ථික තීරණය කරපු ඔහුගේ ආර්ථික ප්‍රතිපත්තියේ එක් පැතිකඩක්. ඒ නිසා ඒ යුගයේදී ශ්‍රී ලංකාවට චීනයත් එක්ක විශේෂ සමුදතා සහ මිත්‍රකම් පවත්වා ගන්න සිද්ධ වුණා. සහෝදරවරුනි අංක 4 තමයි පාලන තන්ත්‍රයේ දේශපාලන අභිලාෂ. මොකද්ද මේ පාලන තන්ත්‍රයේ දේශපාලන අභිලාෂ කියන්නේ? පාලන තන්ත්‍රයේ දේශපාලන අභිලාෂ කියන කාරණාව ගත්තම අපි පැහැදිලි කරගන්න ඕන කාරණාව තමයි අපේ රට පාලනය කරන පාලන තන්ත්‍රයේ නැත්තම් කණ්ඩායමේ දේශපාලන අභිලාෂ මොනවද කියන එක. ඉතින් ඔබ දන්නවා අපේ රට 1948 නිදහස ලබා ගැනීමෙන් පසුව අපේ රටේ ශ්‍රී ලාංකික දේශපාලඥයන් විසින් තමයි අපේ රටේ ආණ්ඩු පිහිටවන්න පටන් ගත්තේ. ඉතින් සහෝදරවරුනි එක් එක් ආණ්ඩු වලට තිබ්බ දේශපාලන අරමුණු දේශපාලන අභිලාෂ එකින් එකට වෙනස්. ඒ නිසා මේ දේශපාලන අභිලාෂ කියන දේ අපේ රටේ විදේශ ප්‍රතිපත්තිය තීරණය කරන්න බෙහෙවින්ම බලපානවා. ඉතින් මේ ආණ්ඩුවෙන් ආණ්ඩුවට විදේශ ප්‍රතිපත්තිය කියන දේ අපි අධ්‍යයනය කරලා බැලුවොත්
පහුගිය වසර 75ක වගේ කාලයක් ඇතුළතම අපිට හම්බෙන හැම ආණ්ඩුවකම විදේශ ප්‍රතිපත්තිය එකිනෙකට වෙනස්. සෑම ආණ්ඩුවකටම අනන්‍ය වෙච්ච විදේශ ප්‍රතිපත්තියක් අපිට අධ්‍යයනය කරන්න පුළුවන්. ඉතින් සහෝදරයනි ඔබ දන්නවත් ඇති 1948 දී අපේ රට නිදහස ලබා ගන්න මොහොතේදී නැත්නම් මේ ඩොමිනියන් නිදහස ලබා ගන්න අවස්ථාවේදී ලෝකයේ ධනවාදී කඳවුරත් සමාජවාදී කඳවුරත් අතර සීතල යුද්ධයක් පැවතුණා. ඉතින් මේ එවකට අපේ රටේ අග්‍රාමාත්‍යවරයා වෙලා හිටපු ඩී.එස්. සේනානායක මහත්මයා ඇතුළු ඔහුගේ කණ්ඩායම සමාජවාදී කඳවුර එක හෙලාම ප්‍රතික්ෂේප කරමින් ඔවුන් බටහිර කඳවුර නැත්නම් මේ ධනවාදී කඳවුරත් එක්ක එකතු වෙලා තිබ්බා. එම හේතුව නිසා මේ ඩී.එස්. සේනානායක ඇතුළු ඔහුගේ පාලන තන්ත්‍රයට තිබුණේ කොමියුනිස්ට් විරෝධී නැත්නම් මේ සමාජවාදී ප්‍රතික්ෂේප කරන විදේශ ප්‍රතිපත්තියක්. නමුත් සහෝදරනි මේ 1956 දී බලයට පත්වෙච්ච SWRD බණ්ඩාරනායක අග්‍රාමාත්‍යවරයාගේ පාලන තන්ත්‍රය යටතේ නැත්නම් ශ්‍රී ලංකා නිදහස් පක්ෂය ප්‍රමුඛ කරගත් පාලන තන්ත්‍රයක් යටතේ අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ ඊටමත් වෙනස්ම විදිහේ දේශපාලන අභිලාෂ ගොන්නක්. ඉතින් සහෝදරවරුනි ඔවුන්ගේ අභිලාෂය උනේ කිසිදු රාජ්‍යයකට යටත් නොවි කිසිදු රාජ්‍යයකට වැඩිපුර මිත්‍රකම් පාන්නේ නැතුව කිසිදු රාජ්‍යයකට නොබැඳි ප්‍රතිපත්තියක් තුල කටයුතු කරන එක. ඉතින් මේ නොබැඳි ව්‍යාපාරයේ මුල්ම සමාජිකයන් වෙන්නටත් මේ SWRD බණ්ඩාරනායක ආණ්ඩුව නැත්තම් මේ පාලන තන්ත්‍රය සමත් වෙනවා. ඔවුන් සමාජවාදී කඳවුරවත් නැත්තම් ධනවාදී කඳවුරවත් කියලා කිසිම කඳවුරකට සම්බන්ධ වෙන්නේ නැහැ. ඉතින් සහෝදරවරුනි අංක 5 තමයි කලාපී හා ජාත්‍යන්තර බලතුලනය. මොකද්ද මේ කලාපී හා ජාත්‍යන්තර බලතුලනය කියන්නේ? කලාපයේ සිදුවෙන දේශපාලන බලතුලනයත් ජාත්‍යන්තර වශයෙන් වෙන දේශපාලන බලතුලනයත් අපේ රටේ විදේශ ප්‍රතිපත්තිය තීරණය වෙන්න ප්‍රධානම කාරණාවක් වෙනවා. ඉතින් සහෝදරවරුනි මේ ශ්‍රී ලංකාව කියන අපේ රට ගත්තම අපි තවමත් සංවර්ධනය වෙමින් පවතින රාජ්‍යයක් නිසා අපිට කලාපයේ බලවතුන් සහ ලෝකයේ ජාත්‍යන්තර වශයෙන් සිටින දේශපාලන බලවතුන් මග හැරලා අපිට ඉස්සරහට යන්නට අමාරුයි. ඒකට හේතුව තමයි අපි තාමත් සංවර්ධනය වෙමින් පවතින රටක් සහ අපිට සංවර්ධනය වීම සඳහා කලාපීය සහයෝගීතාවය වර්ධනය කරගන්නටත් ජාත්‍යන්තර වශයෙන් සහයෝගීතාවය වර්ධනය කරගන්නටත් අපිට ලෝකයේ ගෝලීය මට්ටමේ සහයෝගයක් අවශ්‍යයි. ඉතින් සහෝදරවරුනි අපේ රටේ විදේශ ප්‍රතිපත්තිය තීරණය කරද්දී කලාපයේ බලවතුන්ගේ බලතුලනයත් ජාත්‍යන්තර බලවතුන්ගේ බලතුලනයත් අවබෝධ කර ගැනීමත් ඒ බලතුලනය තුළ ශ්‍රී ලංකාවට හිමි වෙන ස්ථානයත් ශ්‍රී ලංකාවට බලපාන්නේ කොහොමද කියන එක අපි අවබෝධ කරගෙන තමයි අපේ රටේ විදේශ ප්‍රතිපත්තිය නිර්මාණය කරන්න ඕනේ. ඉතින් සහෝදරවරුනි උදාහරණයක් විදිහට ගත්තොත් චීන රාජ්‍ය ලෝකයේ ගෝලීය මට්ටමේ බලවතෙක් වෙන නිසා ගෝලීය මට්ටමේ දේශපාලන බලවතෙකු වෙන නිසා ශ්‍රී ලංකාවට චීනය සමග මොන ආණ්ඩුව ශ්‍රී ලංකාවේ පිහිටෙව්වත් චීනය සමග ඉතාමත් ශක්තිමත් සම්බන්ධතාවයක් පවත්වා ගැනීම අනිවාර්ය කාරණාවක් වෙලා තියෙනවා. ඒ විතරක් නෙමෙයි කලාපීය වශයෙන් අපේ සහෝදර රට වෙන නැත්නම් අපේ අසල්වාසී රට වෙන ඉන්දියාව කලාපීය වශයෙන් බලවත් වෙන නිසා කලාපීය බලවතුන් වෙන නිසා අපිට ඉන්දියාවත් සමග නැත්නම් මහා භාරතයත් සමග ඉතාමත් අවබෝධාත්මක සම්බන්ධතාවයක් පවත්වා ගන්න සිදු වෙලා තියෙනවා. ඉතින් චීනය වගේ ලෝක බලවතෙකුත් ඉන්දියාව වගේ කලාපීය බලවතුකුත් සමග අපිට ඉතාමත් අවබෝධාත්මක සහ ඉතාමත් සහෝදරාත්මක බැඳීමක් පවත්වා ගන්න දේශපාලනික වශයෙන් සිදු වෙලා තියෙනවා. ඉතින් සහෝදරවරුනි මේ ශ්‍රී ලංකාවට ඉහළින් පිටලා තියෙන ඉන්දියාවත් චීනයත් සමග මේ කරුණු කාරණා නිසා අපිට විශේෂ සම්බන්ධතාව පවත්වා ගන්න සිදු වෙලා තියෙනවා. ඉතින් අපේ රටේ විදේශ ප්‍රතිපත්තිය තීරණය කරද්දී ඉන්දියාවේ බලපෑමත් චීනයේ බලපෑමත් ඒ රටවල් අතර තියාගන්න අපි පවත්වා ගන්න සම්බන්ධතාවයත් විශේෂ සාධකයක් හැටියට අපිට අවබෝධ කරගන්න සිද්ධ වෙලා තියෙනවා. ඉතින් සහෝදරවරුනි අවසාන සාධකයේ විදියට නැත්නම් මේ 6 වෙනි සාධකයේ විදියට අපිට ගන්න දෙන්නේ ජන සමාජීය අපේක්ෂාවන් සහ අධිපති දෘෂ්ටීන් කියන සාධකය. ඉතින් මොකද්ද මේ ජන සමාජීය අපේක්ෂාවන් සහ අධිපති දෘෂ්ටීන් කියන්නේ? සහෝදරවරුනි ආණ්ඩු අනුගමනය කරන විදේශ ප්‍රතිපත්තිය සම්බන්ධයෙන් ජනතාවට විවිධ අදහස් සහ මතවාද තියෙනවා. දැන් අපි උදාහරණයක් විදිහට ගත්තොත් සමහරක් මිනිසුන්ගේ තියෙන මතවාදයක් තමයි මේ ආණ්ඩුව නම් බටහිර ගැති ආණ්ඩුවක්. නැත්තම් චීන ගැති ආණ්ඩුවක්, ඇමරිකන් ගැති ආණ්ඩුවක්, ඉන්දියානු ගැති ආණ්ඩුවක්. අන්න ඒ වගේ කියනවා. සමහරක් මිනිස්සු කියනවා මේක බටහිර විරෝධී ආණ්ඩුව. නැත්තම් මේ කොමියුනිස්ට් වාදයට, සමාජවාදයට විරෝධී ආණ්ඩුවක්. වගේ මිනිස්සු විවිධ මත අදහස් පළ කරනවා. සහෝදරවරුනි මේ විදිහට ජනතාව අතර තියෙන මතවාද මත අදහස් තේරුම් ගනිමින් සමහරක් වෙලාවට ඇතැම් වෙලාවට ආණ්ඩුව වලට තමන්ගේ විදේශ ප්‍රතිපත්තිය තීරණය කරන්න සිද්ධ වෙලා තියෙනවා. නැත්නම් තමන්ගේ විදේශ ප්‍රතිපත්තිය තියෙන මට්ටමට වඩා වෙනස් කරගන්නත් සිද්ධ වෙලා තියෙනවා. ඉතින් මේ කාරණාවට ප්‍රධානම උදාහරණයක් විදිහට අපිට ගන්න පුළුවන් සාධකයක් වෙන්නේ මේ අපේ රටේ එක්සත් ජාතික පක්ෂය වගේ දේශපාලන පක්ෂ ගත්තම
මේ පක්ෂය ඇමරිකන් ගැති නැත්තම් බටහිර කඳවුරට බර දේශපාලන පක්ෂ විදියට තමයි සමාජයේ මතය නිර්මාණය වෙලා තියෙන්නේ. ඉතින් ඒ හින්දම එක්සත් ජාතික පක්ෂය වගේ බටහිර ගැති ඇමරිකන් ගැති දේශපාලන පක්ෂයක් බලයටපත් වුණු අවස්ථාවලදී එම පක්ෂවලට සිදු වෙලා තියෙනවා ඇමරිකාව සහ බටහිර රටවල් නැත්නම් මේ බටහිර ධනවාදී කඳවුරුත් එක්ක විශේෂ සම්බන්ධතා නැත්නම් වැඩිපුර සම්බන්ධතා පවත්ව ගන්න. ඒකට ප්‍රධානම තල්ලුව එන්නේ අර ජනතාවගේ මතවාදයෙන්. ඉතින් ජනතාවගේ මත අපේ මේ විදේශ ප්‍රතිපත්තිය තීරණය කරද්දී ප්‍රධානම සාධකයක් විදියට අපිට අවබෝධ කරගන්න පුළුවන්. ඉතින් සහෝදරවරුනි, අද මේ වැඩසටහනේ ඔබට අවබෝධ වෙන්න ඇති අපේ රටේ මේ විදේශ ප්‍රතිපත්තිය තීරණය කිරීමේදී බලපාන ප්‍රධානම සාධක මොනවාද? ඒ සාධක තුලින් අපේ රටේ විදේශ ප්‍රතිපත්තිය මොන හැඩයටද නිර්මාණය වෙන්නේ? මොකද්ද අපේ රටේ විදේශ ප්‍රතිපත්තියට ඒ සාධක තුලින් එන බලපෑම කියන කාරණාව ඔබට අවබෝධ වෙන්න ඇති. ඉතින් සහෝදරවරුනි, අපේ රටේ විදේශ ප්‍රතිපත්තියට බලපාන සාධක කියන වැඩසටහන අවසන් කරමින් මම ආරාධනා කරනවා Politics by Roshan දිසානාගේ YouTube channel එක වටා එකතු වෙලා එන්න. මේ වගේ විශේෂ වැඩසටහන් කිහිපයක් එක්කම මම ඉස්සරහට එන්න ලෑස්ති වෙලා ඉන්නවා. subscribe කරලා channel එක වටා එකතු වෙලා එන්න කියන ආරාධනය කරමින් මම නවතිනවා. ඔබට බෙහෙවින්ම ස්තුතියි. ජය වේවා.